හරි මම ලයිස්තුවක් අඳුනලා දුන්නා L3 මං කිව්වොත් සර්ච් අයිටම්ට දෙකේ ඉලක්කම හොයන්න කියලා L3 කියන ලයිස්තුවේ ආ කියනවා හරි සර්ච් අයිටම් ෆවුන්ඩ් කියලා යා නවතිනවා බ්‍රේක් තියෙන හින්දා හැබැයි මම සර්ච් අයිටම්ස් කියන දෙවන ශ්‍රිතයට දුන්නොත් සර්ච් අයිටම්ස් කියන දෙවන ශ්‍රිතයට දුන්නොත් දෙක කියන එක හොයන්න කියලා එයා එක දිගට හොයනවා එක පාරයි දෙපාරයි තුන් පාරයි හතර පාරයි පහ පාරයි ෆවුන්ඩ් 5 ටයිම්ස් කියලා කියනවා प्रायोगिक उदाहरण प्रायोगिक उदाहरण बल बलो मुखरी आयतने को वेडकोण सीएलम मुखरी अभी इतम बैंक सीएलम बैंक शाखा वलट पनीडे दिन्न के उदाहरण पेना पीओसी बैंक ऑफ सिलोन बैंक ऑफ सिलोन ब्रांचेस Bank of Ceylon branches or BOC branch network kile na hari api ekata yam balanna untoda map ekek yala pennana branch ATM locations ko palla contacts tika apita pennanne neha site map ekak api yamu ब्रांच लिस्ट का बालमु अभी ओवरसीज ब्रांचेस ब्रांच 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 ओपनिंग ब्रांच ब्रांच यहाँ पे दोनों कौन ब्रांचेस बालन मैं के वेबसाइट के इन्हें ना वेबसाइट के इन्हें ना सामान नेटवर्क की ना क्या टाइम है हरे बल नेटवर्क की आवाद के දැනට පේන්නන්නේ මේක විතරයි නේද බ්‍රාන්ච් එකයි පේන්නන්නේ ඔක්කොම ආ මේ මෙතන පේන්නන්නේ මේ පල්ලයට පල්ලයට පේන්නවා මෙතන පේන්නන්නේ මේ පේනවනේ පේනවද ඔයාලට පේනවද පේනවද නැද්ද කියලා කියන්න පේනවද ඔයාලට මේ බ්‍රාන්ච් එක පේනවනේ නේද පල්ලයට පල්ලයට දැන් ඔයාලා මෙහෙම හිතමු දැන් මේ එකින් එක ඔයාලා දැන් ලියා ගන්නකෝ හැරි මේ ඔයාලට පණිවිඩයක් දෙන්න කියලා තමයි අපිට කියන්නේ හැම එකටම ඊමේල් එකක් යවන්න කියනවා ඉතින් අපි බලනවා හරි හැම එකටම ඊමේල් එකක් යවන්න ඕන හැම එකටම ඊමේල් එකක් යවන්න ඕන කියලා අපි බලනවා හැමෝගෙම ඊමේල් ඇඩ්‍රස් සමේ තියෙන ඒ ඊමේල් ඇඩ්‍රස් ඔන්න ඔය විදිහට ටෙලිෆෝන් නම්බර් හැම එකෙම නැත්නම් ඇඩ්‍රස් හැම එකෙම දැන් අපි එකින් එකට ලියන්න එපා මේ වගේ එකක් අපිට පුළුවන් සර්ච් කරන්න සර්ච් කරලා ඕනනම් ද BOC L කෙනේ තියෙනවා අපි මේක right click කළා මම view page source යන්න view page source ගියාම ඔන්න අපිට network එක පේනවා මේ තියෙන්නේ copy එක පේනවා හරි දැන් මේ මේකේ ඔබ බලන්න අපි බලමු මේ නිකන් ගම් පහ control F find කරමු ගම් පහ කොහෙන්ද ගම් පහ branch එකක් ब्रांचेस मेके
බලමු search edit කියලා බලමු එතනින් ගන්නත් අපි එක බ්‍රාන්ච් එකක් සිලෙක්ට් කරලා බලනවා ඒක සිලෙක්ට් කරාම මෙතන මැප් එකේ ලෝඩ් වෙන එක තමයි වෙන්නේ හරි යා JavaScript ෆන්ක්ෂන් එකක් පාවිච්චි කරනවා JavaScript ෆන්ක්ෂන් එකක් පාවිච්චි කරන කොහොමද මේ පිටුවට ලෝඩ් වෙනවා කියන අපිට මේක ගන්න පුළුවන් මේක ක්ලික් කරාම මේ පැත්තේ ලෝඩ් වෙන එක තමයි වෙන්නේ දැන් මේක නම් සයිට් එකේ පොඩි අවුලක් තියෙනවා මේ ඩෙවලොප්මන්ට් පර්පස් එකක් නේ දාලා තියෙන්නේ ඉන්ද ලොකේට් වෙන්නෙත් නැහැ හැබැයි අපිට සෝස් එක ගන්න නම් පුළුවන් රයිට් ක්ලික් කරලා view source ගියාම එන්න නම් ඕන බලමු BOC 564 මේ තියෙන එක ඊමේල් ඇඩ්‍රස් එකක් සර්ච් කරලා බලමු BOC 560 මෙතන පෙන්නන්නේ JavaScript එකෙන් තමයි ලෝඩ් වෙනවා ඇත්තේ नैटवर्क commercial මොකද අපේ ආරමුණ මේ හොයා ගන්න එක නෙවෙයි අපේ ආරමුණ Python ඉගෙන ගන්න එක commercial bank branches branch directory කියලා එකක් එනවා එතකොට මේගොල්ලන්ගේ ඕනම bank එක මේක තියෙනවා දැන් මේ දීලා තියෙන branches ඔක්කොම තියෙනවා දැන් මේකෙත් අපි වෙන වෙනම ගන්නවා මේ වෙන වෙනම නැතුව මට ඕන මේ ඔක්කොම ටික එක මේ මේකේ ගන්න ඔක්කොම ටික ගන්න ඕන ඉතින් මම කරන්නේ දැන් මේකෙත් A අකුර විතරයි පෙන්වන්නේ ඊට පස්සේ B අකුර එබුවම B එකෙන් තියෙන branches C එබුවම C එකෙන් තියෙන branches හරි මට මේක ගන්න ඕනේ නම් මම ආයෙත් right click කරලා view page source කියලා බලන්න මේකෙත් පෙන්වනවාද කියලා source code එකේ පෙන්වනවා කියන්නේ හරි අපිට ඇති එතකොට GAM හරි මේ තියෙන ගම් පහ පෙන්වනවානේ ඔය ඒගොල්ලන්ගේ උන පෙන්වනවා දැන් email ටික copy කර ගන්න ඕනේ මේකෙන් ඔවගේ එකකට අපිට python පාවිච්චි කරන්න පුළුවන්. හරි මම මේක save කරන්නම් file save ගිහිල්ලා. මම මේක save කරන්නම්. ඉතින් මේ ටික ඔක්කොම copy කරලා අරගෙන අපි මේක save කරගමු notepad එකේ text එකක් විදියට අපි save කරගමු ටිකක් ලොකු එකක්. තියෙනවා lines බර ගන්නක් තියෙනවා. lines 3000 ගානක් තියෙනවා. අපි notepad එක paste කරගමු. use කරගන්න use කරනවා brackets text edit එකක් ඔයාලට notepad එක පාවිච්චි කරන්න පුළුවන් windows වල. මම මේ කරන එකම ඔයාලා කරන්න පුළුවන්. මං ගියේ view source commercial bank එකේ branches ටික බැලුවා. හරි. කරපු ටික මං කරන්නේ commercial bank එකේ මම search කරේ branches කියලා. commercial bank branches එකට ගියා page එකේ source code එක බලන්නේ empty තැනක right click කරලා his තැනක right click කරලා view page source ගිහලා එන code එක copy කරගත්තා copy කරලා ඉවර වෙලා මම කරන්නේ මේක අලුත් file එක file new ගිහිල්ලා මම අලුත් file එක paste කරගන්නවා ඊට මට මේ පිටු ඔන්න මෙන්න මේ ගානම එනවා හරිද මේකේ කෝඩ් එක තියෙනවා මම මේ කෝඩ් එක සේව් කරගන්නවා ෆයිල් සේව් as ගිහිල්ලා මම මේ කෝඩ් එක සේව් කරනවා ඩෙස්ක්ටොප් එකේ සේව් කරන්න නැත්නම් ඩොකියුමන්ට්ස් වල මම සේව් කරන්න branches
.txt කියලා branches.txt මම එක save කරා html එකක් තිබ්බේ code එක අරගෙන මම text විදියට save කරා දැන් මම python ට කියනවා හරි මම මේක වඩා වැඩන්නේ නැහැ close කරලා දාමු දැන් මම යනවා මගේ python එකට ගිහිල්ලා කියනවා අලුත් file එකක් මම අරගෙන file new හරි මේ new file එකට කියනවා මම open කරන්න sorry if समान ओपन कर फाइल ब्रांचेस डॉट टीएक्सटी की फाइल रीड ओनली ओपन कराना रीड कराना रीड ओनली ओपन कराना मे फाइल सेव करना अरक दीन तेन ब्रांचेस डॉक्यूमेंट इतना मैं सेव करना रीडिंग फ्रॉम पाइथन की सेव कर පළමු run කළා open වෙයිද කියලා. error එකක් නැහැ. ඒ කියන්නේ open වෙනවා. මම print කරනවා මේ file එක. එතකොට බලන්න මොකද වෙන්නේ කියලා. මේකත් print වෙනවා උලක් නැහැ. මම කියනවා මෙහෙම. for line in file අර වගේම තමයි අර වගේම loop එක. for line in file මම කියනවා if for line in file හරි අපි මෙහෙම කියමු. If මේ හැම branch එකම add mark එක තියෙනවා නේද email එකක් තියෙනවා කියන්නේ add mark එක තියෙනවා බලන්න අර මේකෙත් මගේ මේ මේකේ මේ හැම එකෙම add mark එක තියෙනවා add mark එකට පස්සේ මෙන්න මෙහෙම කැලලක් තියෙනවා ඒක email එකක් මට ඕනේ emails emails ටික ඔක්කොම ගන්න ඉතින් මම කියනවා මෙහෙම කැලලක් තියෙනවා නා if in line line එකේ හැම එකක් තියෙනවා නා A line print කරන්න. Print that line. බලමු දැන් මේ ටික අපිට search කරලා දෙයිද කියලා. ඔන්න search in මං කරන්න ඇති. line එකක් ගන්න කියලා බලමු add com bank කියලා එකක් line එකේ තියෙනවා. එහෙනම් A lines print කරන්න කියලා කියමු. දැන් බලමු print වෙයිද කියලා. නෝ file not defined. File කියලා එකක් අපි දුන්නද කොහේ හරි. ආ file කියලා එකක් මෙතන නැහැ නේ f. If line in f run හරි දැන් අර 4000 ගානක දිග කෝඩ් එකේ ඔන්න 4000 ගානම නැතුව අපිට ඊමේල් තියෙන ලයින්ස් ටික විතරක් මෙයා දෙනවා ඒකත් දිග වැඩි නේ සෑහෙන ඒවා ටිකක් එනවා තාම ඉවර නැහැ හරි ලයින්ස් මේක දිග වැඩි ඒකයි මෙහෙම එන්නේ තාම එනවා මං හිතන්නේ හරි මම ඒක කැන්සල් කරන්නම් කන්ට්‍රෝල් එකයි C එකයි ගහලා මට මේ ලයින් එකේ තියෙන ස්පේසස් අයින් කරන්න ඕනේ මම මේකට එකක් කියලා දීලා තියෙනවා අපිට පාවිච්චි කරන්න පුළුවන් ස්ට්‍රිප් කියන එක ස්ට්‍රිප් කියන එකෙන් වෙන්නේ ස්පේසස් තියනවා නම් ස්පේසස් අයින් වෙන එක මේක විභාගයටත් අහන ෆන්ක්ෂන් එක ස්ට්‍රිප් වලින් කරන්නේ ස්පේසස් තියනවා නම් ස්පේසස් අයින් වෙනවා දැන් බලන්න මම මේක රන් කරාම වෙනද स्पेसस अडुवेन तमा इन्ने बलम हरियट में इन्हें अभी मेहम करमु के लाइन गम एल एफ के एल एफ समान लाइन डॉट स्ट्रिप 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 के लिए स्पेसस आएंगे ना मम्मी एल एफ प्रिंट करना बलम हरिया के स्पेस आईन कर लाव प्रिंट करना सार्थक ने लोकटेनोट वेडर दिग एक स्ट्रिप करम बला स्पेस मेहम स्पेस स्ट्रिप स्पेस line dot strip strip api new line tiyene wayin kala da sorry new line tiyene strip karanna kiyum eta pite ekena hari ekena meka den digata ena meke ena spaces pramanaya wedi eka tama api
නවත්ත ගන්නවා. සමහරවිට මේක ලයින් එක දිග වැඩි හින්දා මෙහෙම එනවා වෙන්නත් පුළුවන්. හරි ලයින් එක දිග වැඩි හින්දා මෙහෙම එනවා නම් අපිට කරන්න පුළුවන් මෙහෙම මුළු ලයින් එක සමහරවිට දිග වැඩි වෙන්න පුළුවන්. ඉතින් ඒක අපිට චෙක් කරගන්න පුළුවන් මෙහෙම if line line එක strip කරලා මේ line එක දිග වැඩි නම් අපි කියනවා මේ කොම්බෑන්ක් තියෙනවා විතරක් print කරන්න කියලා. ඒක මට කරන්න පුළුවන් මෙහෙම මට කියන්න පුළුවන් මේ line එක if කොම්බෑන්ක් net in line හරි ඒ line එක මම කියනවා split කරන්න කියලා. split split කියන්නේ කොටස් වලට බෙදන්න. කොටස් වලට බෙදන්න කියලා කියනවා මම ලයින් එක කොටස් වලට බෙදන්න කියලා කියනවා අපි කියමු බෙදන්න කොටස් වලට මොකෙන්ද බෙදන්නේ ලයින් එක කොටස් වලට බෙදන්න විශේෂ කැරක්ටර් එකක් තියෙන්න බෑ අපිට බෙදන්න ඊමේල් කියන එකෙන් ඊමේල් කියන වචනේ ඒකල මං කියනවා ඒක සමාන කරන්න k වලට k සමානයි ඊට පස්සේ මං කියනවා මේ කේව ස්ට්‍රිප් කරලා කේවල තියෙන ස්පේසස් අයින් කරලා LF ට සමාන කරන්න අවසානයේ LF print කරන්න. දැන් බලමු අපි මොකක් වේද කියලා. ස්ට්‍රිප් නැහැ කියලා කියනවා. ස්ට්‍රිප් අයින් කරමු අපි. කේව print කරමු කෙලින්ම. line.split split කරලා print කරන්න කියලා කියනවා. හරි. ඔන්න ස්ප්ලිට් කරලා දැන් කොටස් වලට බෙදලා දැන් අපිට print කරනවා මේවයි දැන් ඔයාලට පේනවා මොනවාද තියෙන spaces කියලා spaces නෙමෙයි අතරම තියෙන tab ගොඩක් මම මේක නවත්තන්නම් මේ හැමතැනම tab තියෙන්නේ මේ tab හින්දා තමයි මේ ප්‍රශ්නේ tab හින්දා තමයි මේ ප්‍රශ්නේ වෙන්නේ හරි ඒක අපිට අඩු කරගන්න පුළුවන් මෙහෙම මම කියනවා tab තියෙනවා නම් ඒව අයින් කළා දාන්න මේ ටැබ් නේ ගොඩක් තියෙන්නේ මේ පේනවා /t/t තමයි /t/t එනෝයි තමයි ගොඩක් තියෙන්නේ ක්ලැප් ටැබ් තියෙනවා නම් ඒවා අයින් කරන්න ඒවා කරන්නේ මෙහෙමයි අපිට කියන්න පුළුවන් හරි අපි දැන් ටැබ්ව සර්ච් කරන්න ඕන ටැබ් එක සර්ච් කරන්න ඕන ඉතින් ඔය මේක ස්ටෙප් බයි ස්ටෙප් කරන් යන්න ඕන ටැබ් තියෙනවා නම් අයින් කරන්න කියන එක අපිට කියන්න පුළුවන් හරි මේකට කලින් ලයින් එකේ රීප්ලේස් කරන්න කියලා අපිට තියෙන ඕල්ඩ් කැරක්ටර් එක තමයි ටැබ්. අපිට ටැබ් එපා. ටැබ් වෙනුවට හිස් තැනක් දාන්න කියලා මම කියනවා. හරි. ටැබ් වෙනුවට හිස් තැනක් දාලා ඒක සමාන කරන්න කියලා කියනවා J-ට. ඒ J-ව ස්ප්ලිට් කරන්න කියලා කියනවා. දැන් බලමු අපිට අකුරු අඩු වෙන්න ඕන දැන්. දැන් print කරලා බලමු. ටැබ් නේ වැඩිපුර තිබ්බේ. ආ දැන් ඔන්න එක ගොඩ එනවා. පේනවද? ඉස්සලා ඩේලි රිසල්ට් එක හොඳයි. දැන් ඊමේල් දැන් ලයින්ස් ටික එනවා එක ගොඩ එන්නේ දැන්. එකම දේ දැන් එන ප්‍රමාණය වැඩි බලමු අපි එකක් අඩු කරගන්න පුළුවන්ද කියලා. දැන් ඔන්න ඔහම රිසල්ට් එකක් එනවා. මම ස්ටොප් කරනවා. මේක ස්ප්ලිට් වෙලානේ තියෙන ඊමේල් එකෙන්. ඊමේල් එකෙන් ස්ප්ලිට් වුණාම එන අපි බලමු බිංදු වෙන කොටස මොකක්ද කියලා. ස්ප්ලිට් වුණාම මේ ලිස්ට් එකක් විදියට එන්නේ. මේ ලිස්ට් එකක් විදියට එන්නේ. අපි බලමු මේකේ බිංදු වෙන එක මොකක්ද කියලා. ඒක අපිට වැදගත්ද කියලා බලමු. බින්දු වෙන එක තමයි ඔය එන්නේ. මේක මොනවද තියෙන්නේ? ඒකේ තියෙන්නේ මොනවද? ටෙලිෆෝන් නම්බර්ස්. ටෙලිෆෝන් නම්බර්ස් ටික තමයි මේ පැත්තේ තියෙන්නේ. මොකද ඊමේල් එකට කලින් තියෙන ඒවා. එහෙනම් ඊමේල් එකට පස්සේ තියෙන්නේ එක කියන එකේ තියෙන ඊමේල් වෙන්න ඕන. එහෙම ගෙස් කළා මම කියන එක print කරා. out of range ලු. එහෙනම් බින්දු වෙන එක තමයි අපිට ගන්න වෙන්නේ. සමහර ඒවා එක කියන පැත්ත නැහැ. බලමු. හැබැයි එතකොට අපිට ඊමේල් එක මිස් වෙනව නේද? ඔව් ටෙලිෆෝන් නම්බර්ස් ඔය ටික තමයි දැන් ඇවිල්ලා තියෙන්නේ අපිට. අපි ස්ප්ලිට් කරමු. එක අපිට එන්නේ නැහැ. එක එන්නේ නැහැ කියන්නේ සමහර තැන්වල ඊමේල් නැහැ. ඒකයි ඒ ප්‍රශ්නේ. ඊමේල් එකෙන් පස්සේ කැලි නැහැ. අපි ස්ප්ලිට් කරමු මේකෙන්. ෆැක්ස් එකෙන්. ෆැක්ස් එකෙන් ඊමේල් ෆැක්ස් එකෙන් අයින් කරලා එක print කරන් බලන්න. ආයෙත් එන්නේ නැහැ. ඊමේල් එකට පස්සේ මොකද්ද තියෙන්නේ? ඊමේල් එකට පස්සේ අපි උඩට කියලා පොඩ්ඩක් බලමු ඊමේල් එකට පස්සේ මොනවද තියෙන්නේ? මේ තියෙන්නේ.
ඊමේල් එකට පස්සේ @combank.net ඒකකුයි p එකකුයි තියෙනවා ඒකක් ක්ලෝස් කරලා තියෙනවා එහෙනම් a එකෙන් ස්ප්ලිට් කරමු ක්ලෝස් ඉන් ටැග් a එකෙන් ඒකල මුල් එක ගත්තොත් අපිට ඊමේල් එක එන්න ඕන දැන් බලමු අන්න හරි එහෙනම් දැන් අපිට ඒවා ටිකක් එනවා දැන් අපිට එන ඒවායි හරි දැන් අපිට එන ලයින් වල සෑහෙන දුරකට මේක නවත්තමු දැන් යන අපිට එන ඒවායි මේ මේ ඊමේල් ටික තියෙනවා ඔන්න ඊමේල් ටික තියෙනවා අපිට පුළුවන් මේකෙන් ස්ප්ලිට් කරන්නත් මේල් 2 එකෙන් ස්ප්ලිට් කරන්න මේක එක වාරට පරීක්ෂා කරලා බලන්න පුළුවන් දැන් අපිට ඇත්තට මේවා වැඩක් නැහැ දැන් අපිට වැඩක් නැහැ මොනවාද දැන් අපිට වැඩක් නැහැ නැත්නම් මේල් 2 කියන එකෙන් ස්ප්ලිට් කරන්න පුළුවන් ඒ තව විදිහක් ඒ කියන්නේ ආය අපිට සර්ච් කරන්න පුළුවන් ඊළඟට අපිට සර්ච් කරන්න පුළුවන් මේල් 2 එකෙන් දැන් k වල අපි කියනවා මෙහෙම පිටම මගේ අලුත් එක නිව් ස්ට්‍රීම් ns සමානයි k වල 0th එක අපිට ඔක්කොම වැඩක් නැහැ නේ ඊට පස්සේ අපි කියනවා මේ ns එකේ if if එකක් දාලා අපිට කියන්න පුළුවන් මේකේ mail 2 කියලා එකක් තියෙනවා නේද if mail 2 කියලා එකක් තියෙනවා in ns එහෙම කියනවා නම් මම කියනවා ඒවා print කරන්න a ns ව print කරන්න a f in ns print that ns දැන් බලමු මොකද්ද වෙන්නේ කියලා දැන් අපිට mail 2 තියෙන lines විතරයි එන්න ඕන හරි තාමත් අපිට කෙලවරක් නැතු වෙනවා වැඩි w දැන් සෑහෙන දුරට හොඳයි සෑහෙන දුරට හොඳයි දැන් මේක ඉක්මනට ඉවර වෙනවා mail 2 තියෙන ඒවා තමයි මම mail 2 කියන ඒවා ගන්නෙත් නැතුව mail 2 එකේ මම මෙහෙම කරනවා mail 2 එකෙන් ආය ස්ප්ලිට් කරන්න කියලා කියනවා හරි ඒක කියන්නේ මෙහෙමයි මේක දිග වැඩි එකයි මම කිය මේක විභාගෙට එන්නේ නැහැ බය වෙන්න එපා g සමානයි ඔයගොල්ලන්ට මේක ප්‍රැක්ටිස් කරන්න විදියකුයි මම කියලා දෙන්නේ ns ව මං ආය ස්ප්ලිට් කරන්න කියනවා ns ව ස්ප්ලිට් කරන්න කියනවා මම mail 2 කියන එක ස්ප්ලිට් කරන්න කියනවා mail 2 කියන එක ඒ ns ගෙන් මං g ව print කරන්න කියලා කියනවා g වල 0 දැන් බලමු අපි මොකද්ද වෙන්නේ කියලා දැන් අපිට ඕන ටෙලිෆෝන් නම්බර්ස් ටික ආවා අපිට ඒ පැත්ත නෙමෙයි ඕන අනිත් පැත්ත හරි දැක්කන් දැන් තිබ්බ කෝඩ් එකෙන් මේ තරක් තරම් දුරට අපි ආවා කියනක ඔයාලට තේරෙනවද අර දිග කෝඩ් එකක් තිබ්බේ පිටු කීයකද මේ ලයින් අපි කීයද ලිව්වේ නේද අපි ලයින් ලිව්වේ 10කටත් අඩුවෙන් හැබැයි අපිට තිබ්බේ 4000 ගානක පිටුවක් දැන් මේ 4000 ගානක පිටුවේ අපි සර්ච් කර කර කොච්චර ඇවිල්ලා තියෙනවද සෑහෙන දුරකට අපි ඇවිල්ලා තියෙනවා 1 කිව්වත් සමහරවිට මේක නැති වෙන්න ඉඩ තියෙනවා බලමු ඔන්න අපි දැන් අපේ වැඩේ සෑහෙන දුරට සාර්ථකයි. හරි. අපේ වැඩේ සෑහෙන දුරට සාර්ථකයි. දැන් තියෙන අපිට ඊමේල් වල මේවා ටික විතරයි. හරි. ඉතින් අන්තිමට අපිට මෙන්න මේ කෑල්ල ඕනේ නැහැ. මේ කෝටේෂන් එකෙන් පස්සේ කෑල්ල ඕනේ නැහැ. මෙන්න මේ කෑල්ල. මේ කෑල්ල අපිට අයින් කරන්න පුළුවන්. ඉතින් අපිට කරන්න පුළුවන් මෙහෙම වැඩක් කරන්න පුළුවන්. හරි ඒක කරන්න පුළුවන් මෙහෙම දැන් මේ අපි හොයාගත්ත g1 එක මම තව එකක් දාන්නම් t කියලා t සමානයි g1 එහෙම අරගෙන ඊට පස්සේ මට කියන්න පුළුවන් if මෙන්න මේ කෑල්ල තියෙනවනම් මෙහෙම කෑල්ලක් තියෙනවනම් quotation එකකුයි මෙහෙම කෑල්ලකුයි තියෙනවනම් in t එහෙම තියෙනවා නම් මම කියනවා ඒ ඒ ඒ වගේ ආය ස්ප්ලිට් කරන්න කියලා ෆයිනල් අපි fn කියලා ගමු ෆයිනල් සමානයි t.split
ඒක ස්ප්ලිට් කරන්න කියලා කියනවා මම මේ කැලේ මෙන්න මේකේ මේකෙන් ස්ප්ලිට් කරන්න කියලා කියනවා එහෙම ස්ප්ලිට් කරලා ඉන එක මම කියනවා ප්‍රින්ට් කරන්න කියලා ප්‍රින්ට් කරන්න කියනවා fn ඒකෙන් ස්ප්ලිට් කරලා ඉන 0th එක fn 0th එක දැන් මේවට ඔයාලට ලොකු දැනුමක් ඕන වෙන්නේ නැහැ මම පාවිච්චි කරන්නේ list ඔයි ස්ප්ලිට් ඔයි සර්ච් ඉන ඔයි එච්චරයි දැන් මම මේක රන් කරලා පෙන්නන්නම් බලමු අපි සෑහෙන දුරට ඇවිල්ලා තියෙන හින්දා දැන් හරි එකම දේ පොඩි වර්ගයක් එනවා හැබැයි අපිට ඊමේල් ටික ගන්න පුළුවන් හරි මෙතන ඒකත් ඕන නම් අයින් කරලා දාන්න පුළුවන් මෙතන ස්ලෑෂ් එකයි කෝටේෂන් එකයි ගහුවා නම් ඒකම ස්ප්ලිට් කරලා අයින් කරලා දාන්න පුළුවන් දැන් අපිට එන්නේ ඊමේල්ස් ටික විතරයි හරි ඒකයි මම කිව්වේ දැනුම සහ දැනුම පාවිච්චි කරන එක තැන් දෙකක් දැන් අර වෙබ්සයිට් එකේ තිබ්බ ඊමේල්ස් ටික ඔක්කොම අපි ගත්තා දැන් මේ ඊමේල්ස් ටික මොකද කරන්නේ අවසානයේ අපිට මෙහෙම කරන්න පුළුවන් F2 සමානයි ඕපන් කරනවා මේ ගිය සතියකින් ෆයිල් එකක් මම දානවා ABC කියන තේ ඊමේල්ස් කියලා emails.csv කියලා ෆයිල් එකක් ඕපන් කරන්න කියලා කියනවා රයිට් මෝඩ් එකෙන් රයිට් කරන්න ඊට පස්සේ මම කියනවා මෙහෙම print කරන්න එපා print කරන වෙනුවට F2 කියන ෆයිල් එකට write කරන්න මොකද්ද මෙන්න මේ fn එක fn එක write කරන්න fn 0 ද අපි දුන්නේ මට මතක නැහැ fn 0 ඒ වෙනුවට මම කියනවා ඒක write කරන්න F2 dot write fn 0 fn0 write කරලා පස්සේ ඒකට එකතු කරලා new line එකකුත් write කරන්න කියලා කියනවා මේක අපි ගිය සතියේ ඉගෙන ගත්ත එක අවසානයේ මම කියනවා මේ f2ට loss කරන්න කියලා f2.loss f2.loss හරි run කරමු f2 not defined F2 සමානයි open හරි හරි මේ අවසානයේ තියෙනවා error එකක් ඒක අපිට නවත්ව ගන්න පුළුවන් මෙහෙම මේ මෙතනින් පස්සේ එපා කියලා අපිට කියන්න පුළුවන් මට කියන්න පුළුවන් හරි මෙතන මට කියන්න පුළුවන් මෙහෙම එකක් write කරන්න කලින් if fn වල 0th එක සමාන නම් මෙන්න මේකට ඒකට සමාන නම් අපිට තව දුරටත් continue කරන්න අවශ්‍ය නැහැ මේක break කරන්න කියලා කියන්න පුළුවන්. එතකොට මේ array එක එන්න කලින් අපි මේක නවත්තලා දානවා. fn 0 සමාන නම් මේ අවසාන email එකට break කරන්න කියලා අපිට කියන්න පුළුවන්. එතකොට මේ array එක එන්න කලින් අපිට නවත්තලා දාන්න පුළුවන් වැඩි. fn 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 sorry fn खतंदर इवर प्रश्न डॉक्यूमेंट्स ප්‍රතිඵල එමින් පවතිනවා හරි වැඩි සාර්ථක නම් ඔක්කොම ඊමේල්ස් ටික අපිට Excel ෆයිල් එකකට හම් වෙලා තියෙනවා ඒ අකුරෙන් ඉඳන් සියලුම බ්‍රාන්චස් වල ඊමේල්ස් ටික දැන් අපි ළඟ Excel ෆයිල් එකක තියෙනවා තේරුණා තේරෙන්නේ නැතුව ඇති කමන්නේ නෑ මං කියන්නේ පාවිච්චි කරන එක තේරුණාද පාවිච්චි කරන කරලා කරන්න පුළුවන් දේවල් තේරුණාද ඒකයි වැදගත් වෙන්නේ මේක තේරෙන්නේ නැති වෙන්න පුළුවන් ඒක කමන්නේ මේක මම කරේ කෝඩ් එක ඇඩ් කර කර ගිය එකනේ ඉතින් පාවිච්චි කරලා කරන්න පුළුවන් දේවල් හරි එහෙමනම් ඊටු ටික දරුවනේ අපි ලබන සතියේ කතා කරමු මේක බය වෙන්න එපා මේක එක්සෑම් එකට එන්නේ නැහැ මං කියුවේ ප්‍රායෝගික භාවිතයක් විතරයි ඊටු ටික අපි එහෙනම් ඊළඟ දවසේ කතා කරමු හරි ඔකේ
අර අපේ ස්කෝල්ට ඇවිල්ලා එක දවසක් අර කියලා දුන්නේ ෆෝල්ඩර්ස් වලින් අර ගොඩක් හදන විදිහ ඒක තව දවසක් කියලා දෙනවද? ආ හරියයි. ඒක පුංචි දෙයක්. මම කියන්නේ. හරි. ඕකේ එහෙනම් අපි අදට නවත්තමු. ඕකේ.